සුපිරි ඔප්ටිමයිසර් එකක් ඇවිල්ලා තියෙනවා. 20,000 ගණන් දීලා ඇමරිකන් ගන්න කාලේ හුඟක් රුපියල් 5000ටත් 4500ටත් අඩු ගානට ගන්න පුළුවන් හොඳ ඔප්ටිමයිසර් එකක්. මේකේ ලයිට් එකක් තියෙනවා උඩ. මෙතන ලයිට් එක එනවා, ලයිට් එක ඇන්ගල් කරගන්නත් ඔප්ෂන් එකක් තියෙනවා. මෙතන පොඩි ස්විච් එකක් තියෙනවා. ඒකෙන් ලයිට් එක වදින ඇන්ගල් එක ඇඩ කරගත්ත හැකි. ඊට අමතරව මේකේ එනවා ලෙන්සස් තුනක්. එකක් තියෙනවා මෙහෙම නමා ගන්න පුළුවන් එක. ඔටෝ ස්ප්‍රින්ග් ටෙන්ෂන් තියෙන ලස්සනට ඒක ස්මූත් නැමෙනවා මෙහෙම. මෙතන පින් එක ඇරියම මෙහෙම ලස්සනට ගානට ගිහිල්ලා නවතිනවා. එතකොට මෙහෙම බලන කෙනෙක්ට පහසුවෙන් අවශ්‍ය සූම් එකට ලෙන්ස් ටික හදාගෙන බලන්න පුළුවන්. නෝමල් බලනවා නම් මේ තනි ලෙන්ස් එක තියෙනවා. ඊට පස්සේ මේක ඩබල් කරාම සූම් ඉන් වැඩි වෙනවා. ඊට පස්සේ තවත් සූම් කරගන්න ඕන නම් ඉස්සරහා තියෙන පොඩි රවුන්ඩ් ලෙන්ස් එකක් ඒක දාගන්න පුළුවන්. සුපිරි ඔප්ටිමයිසර් එකක්, ඔළුවට කිසි කරදරයක් නැහැ. ඔළුවට දැනෙන්නේ නැහැ මේ පටි තද වෙනවා ඒ ප්‍රශ්න නැහැ. හොඳ ස්පොන්ජ් එකක් එනවා. ඕන ගානට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් මෙතනින්. මෙතනින් කර්ව් එක නැමෙන ප්‍රමාණය ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඒකේ තව හොඳ ඔප්ෂන් එකක් තමයි මේක අඩු වැඩි කරගන්න ලොක් වෙලා තියෙන්නේ. මෙතන පොඩ්ඩක් පිටිපස්සට මෙහෙම ඇදලා කරකවද්දි මේකේ සයිස් එක අඩු වැඩි වෙනවා. ඒකට ඔළුවේ ගානට හදාගන්න පුළුවන්.